ආයිබෝන් වල හැමෝටම ඔන්න ඉතින් අදත් අරගෙන ආවා sesame sweet chicken එකක්. තලයට එකතු කරලා රසවත් chicken එකක් හදාගන්න ඉතා ඉක්මනින් පහසුවෙන් ඒ වගේම ඉතාම රසවත් විදිහට හදාගන්න පුළුවන් chicken එකක්. ඉතින් ඒක තියෙන වීඩියෝ එකක් සමගින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැතිනම් subscribe කරන්න, ළඟින් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට කොහොමද හදාගන්නේ මොනවද ඕන කියලා බලමු. මෙන්න මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මෙතන තියෙනවා ketchup sauce, ginger powder, සුදු පාට බිත්තර දෙකක් මද දෙකක් තමයි ඕන වෙන්නේ. ඒ කියන්නේ බිත්තර සුදු මද දෙකක්, soya sauce, ඒ වගේම මී පැණි ටිකක්. ඔයාලට පුළුවන් මී පැණි වෙනුවට සුග උනත් පාවිච්චි කරන්න. මෙතන chicken breast එක අරන් තියෙනවා grams 350ක්. ඉතින් ඒ වගේම මම මෙතෙන්ට එකතු කරගන්නවා black pepper, salt, corn powder, ඒ වගේම කුඩාවට කපාගත්තු කොත්තමල්ලි කොළ ටිකක් අවශ්‍ය වෙනවා, තලයට කීපයක්. මෙන්න මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඉස්සෙල්ලාම අපි සෝස් එක හදලා පැත්තකින් තියා ගන්න ඕන. අවශ්‍ය සෝස් ටික මේ විදිහට එකතු කර ගන්නවා. මේ තියෙන ketchup sauce, soya sauce මේ දෙක එකතු කරලා ඊට පස්සේ අපි මේකට මී පැණිත් එකතු කරලා හොඳින් කලවම් කර ගන්නවා. ඊළඟට මම corn powder උත් වතුර මේස හැදී 3-4ක් විතර එකතු කරලා දිය කරලා තියා ගන්නවා පැත්තකින්. මොකද අපි මේක කැට නැතුව හොඳින් දිය කරගන්න ඕන වෙනවා. තාම මේකට ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා බැද ගන්න අවශ්‍ය ප්‍රමාණයට තෙල්. දැන් ඉස්සෙල්ලාම අපි මේ ටික කපා ගන්න ඕන. ඉතින් ඔයාලා කැමති හැඩයකට කැමති ප්‍රමාණයකට මේක කපා ගන්න පුළුවන්. සාමාන්‍ය අඟල් එකමාරක් වගේ කෑලි වලට තමයි මම කපා ගත්තේ. මේකට ඉතින් chicken breast කියලාමත් නැහැ. සාමාන්‍ය ලොකු chicken එකක් අරන් කුඩා කෑලි වලට කපලා ඔයාලට බෝන් පිටින් මේක හදා ගන්න පුළුවන්. මේ විදිහට බිත්තර සුදු මදේ මම එකතු කරගන්නවා. කහ මදේ අයින් කරලා බිත්තර දෙකක සුදු මද තමයි එකතු කරගන්නේ. ඒ වෙලාවේ මම ඒකට ලුණු ගම්මිරිස් ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට මම පාන් පිටි මේකට එකතු කරගන්නවා. පාන් පිටි මේස හැඳි 4ක් විතර ටිකෙන් ටික එකතු කරගන්නේ. එකතු කරගෙන මේක පැත්තකින් තියා ගන්නවා. ඉතින් ඔයාලට මේක විනාඩි 2ක් 3ක් මේ විදිහට හොඳින් කලවම් කරන්න ඕන මේකේ කැට නැති වෙන්න. ඉතින් දැන් මම මේ වෙලාව වෙනකොට තෙල් තාච්චිය රත් කරලා තියෙන්නේ පැත්තකින්. ඒක හොඳින් රත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් ඉක්මනින්ම මේක බැද ගන්න. ඉතින් විනාඩි සාමාන්‍යයෙන් 10ක් වගේ තමයි මේ රෙසිපි එකට යන්නේ. අපි ඉක්මනින් හදාගත්තත් විනාඩි 10න් අපිට හදා ගන්න පුළුවන්. මේ විදිහට විනාඩි 4ක් විතර chicken ටික බැදෙන්න ඕන. දෙපැත්ත golden color එකට බැදෙනකොට අපි මේක අයින් කර ගන්නවා තෙල් බේරලා. ඉතින් මේ විදිහට chicken ටික ඔක්කොම අපි බැදගමු. අවශ්‍ය දේවල් සහ අවශ්‍ය ප්‍රමාණයම ඔයාලට මේ සඳහන් කරලා තියෙනවා. මේ විදිහට chicken ටික ඔක්කොම බදලා තෙල් බේර ගන්න පැත්තකින් තියා ගන්න ඕන. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා අපි හදාගත්ත සෝස් එක පොඩ්ඩක් විනාඩි 3-4ක් තියා ගන්න ඕනේ. ඒක කුක් කර ගන්න ඕනේ. ඉතින් අඩු ගින්දරේ අපි ඒකත් හදාගමු. අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. වීඩියෝ එක අතර වාරේ මතක් කරනවා ඔයාලා තාමත් මාව subscribe කරලා නැතිනම් subscribe කරන්න. ඒ වගේම Malee DS කියන page එකටත් එකතු වෙලා like එකක් දාලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මම ඊළඟට වෙනම pan එකක් ලිපේ තියලා අර බැදගත්තු තෙල් වලින් එක හැන්දක් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන ඒකට අපි ගාගත්තු සුදු ලුණු ටික බැද ගන්නවා රන්වන් පාට වෙන්න.
අඩු ගින්දරේ තමයි මේක කරගන්න ඕනේ. මොකද ඉක්මනින්ම අපේ මේ සෝස් එක හිඳෙනවා. ඒක නිසා ගොඩක්ම අඩු ගින්දරේ රන්වන් පාට වෙන්න මේක බැදගෙන අපි හදාගත්තු සෝස් එක මේකට එකතු කරගන්න ඕනේ. එකතු කරගන්නකොට ඔයාලට අවශ්‍ය නම් පුළුවන් එකට තව වතුර කෝප්ප කාලක් විතර එකතු කරලා හොඳින් කුක් කරගන්න. මොකද මේකේ අපි කෝන් පවුඩර් එක උයා ගන්න ඕන. එතකොට කෝන් පවුඩර් එක උයා ගන්න ටිකක් අපිට විනාඩි 2ක් විතර ගත වෙනවා. ඒකෙන් තමයි මේ සෝස් එක උකු වෙන්නේ. ඔයාලට කෝන් පවුඩර් හොයාගන්න බැරි නම් පාන් පිටි උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ සැහැඳි එකක් විතර දිය කරලා අරගෙන. ඉතින් හැමෝටම කෝන් ෆ්ලා නැත්තම් ඔයාලට පුළුවන් පාන් පිටි මේකට ආදේශ කරගන්න. ඊළඟට මම මේකට එකතු කරගන්න අපේ සෝස් එක දැන්. ඉතින් ඔයාලට මේ වෙලාවට තමයි වතුර කෝප්ප කාලක් විතරත් එකතු කරලා මේක හොඳින් කුක් කරගන්න පුළුවන්. ඉතින් කැමති විදිහකට මෙන්න මේ වගේ හොඳින් උයා ගන්න ඕන විනාඩි 3ක් 4ක් විතර. මම වතුර කෝප්ප කාලක් එකතු කරා. මේක හරිම රසයි. සුදු ලුණු බැදිලා එනකොට මේ සෝස් එකත් එක්කලා ඔයාලට මේක හදලා බලන්න ගොඩක්ම රසවත් රෙසිපි එකක් තමයි මම නිතරම හදනවා. මේ තියෙන ජින්ජර් පවුඩර්. ඉතින් ඔයාලට ජින්ජර් පවුඩර් නැත්නම් ඔයාලට පුළුවන් ජින්ජර් ටිකක් ගාලා අරගෙන මේකට එකතු කරගන්න. එහෙම නැතිනම් තලලා වුණත් ගන්න පුළුවන්. ජින්ජර් එකතු කරගන්න ඕනේ. දැන් මේක මේ විදිහට විනාඩි 2ක් 3ක් වෙනකොට අපිට මේක අපේ අවශ්‍ය පදමට එනවා. ඊට පස්සේ මම මේකට කෝන් ෆ්ලා එකතු කරනවා. කෝන් ෆ්ලා එකතු කරාට පස්සේ හොඳින් කූරු ගන්න ඕන. නැත්නම් මේක කැටි ගැහෙන්න ඉඩ තියෙනවා, ඝන වෙන්න ඉඩ තියෙනවා. අඩුම ගින්දරේ මේක ඉක්මනින් උයා ගන්න ඕනේ. මොක ඉක්මනටම උකු ගතියට එනවා විනාඩියක් වගේ ඇතුළත. දැන් අපේ හරි උකු අපේ අවශ්‍ය ප්‍රමාණයට මේක උකු වෙලා තියෙනවා. ඔයාලට පේනවා. මෙන්න මේ පදමට ආවම අපි බැඳගත්තු චිකන් එක මේකට එකතු කරගන්න ඕන අඩු ගින්දරේ. හරිම ලේසි රෙසිපි එකක් තමයි මේක. ඉතින් ඔයාලට පුළුවන් සුදු බත් එක්කලා උනත් පාවිච්චි කරන්න. ගොඩක්ම මේක ගැලපෙන්නේ සුදු බත් එක්කලා බ්‍රෙඩ් එකක් එක්ක උනත් ගන්න පුළුවන්. ඉතින් මේක චයිනීස් ක්‍රමයට වගේ හදලා තියෙන්නේ. දැන් හරි මම දැන් ලිප ඕෆ් කරනවා. ලිප ඕෆ් කරලා මම මේකට කොත්තමල්ලි කොළ හීනි වෙන්න කපලා තියා ගන්නවා. ඔයාලට පුළුවන් පාස්ලි කොත්තමල්ලි කොළ, ඒ කියන්නේ කොරියන්ඩර් පාස්ලි ඕන එකක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේකට බ්‍රවුන් සුගර්, වයිට් සුගර් ඕන එකක් එකතු කරගන්න මී පැණි නැතිනම්. ඉතින් කැමති දෙයක් එකතු කරගෙන මේ වගේ රසවත් රෙසිපි එකක් හදයි කියලා බලාපොරොත්තු වෙනවා. ඊළඟට මම මේකට තල ඇට ටික එකතු කරගන්නවා, සුදු තල ඇට. ඉතින් ඔයාලට කැමති නම් මේ තල ඇට ටික පොඩ්ඩක් බැදලා උනත් ගන්න පුළුවන්. එතකොට තවත් රසයි. බැද්දේ නැත්තත් මේක එකතු කරගන්න පුළුවන් අපිට. ඉතින් මම නම් ටිකක් බැදලා තමයි අරගත්තේ තල ඇට ටික. ඊට පස්සේ මේකට එකතු කරලා රස බලන්න පුළුවන් සුදු බත් එක්කලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.